ආයුබෝවන් අදත් ගුරු සමග ආධ්‍යාත්මයේ අපි ඊටම සුවිශේෂී මාතෘකාවක් අරගෙන තමයි ඇවිල්ලා ඉන්නේ. මේ මාතෘකාව අද සමාජයේ බොහෝ විට කතිකාවතට ලක් වෙන මාතෘකාවක්. මේක තමයි සමාජ මාධ්‍ය සහ දරුවන් කියන මාතෘකාව. ඉතින් මේ මාතෘකාව පිළිබඳ ආධ්‍යාත්මික ඇසකින් කතා කරන්න අදත් අපි සමග එකතු වෙලා ඉන්නවා අපේ ගුරු ආචාර්ය කසුන්නාගොඩ විතාන මහතා. ආයුබෝවන් ආචාර්යතුමනි. ආයුබෝවන්. අපි ඕක මැදින් ජීවිතයේ සාර්ථකත්වයට නව මම්පෙත් සොයා යන ඔබට ආධ්‍යාත්මික ආලෝකයෙන් ජීවිතයේ යහමඟ පෙන්වීම සඳහා ඔබට තිරිනවන සතියන්තයේ ආදරණීය අඩහෝරාව ගුරු සමග අධ්‍යාත්මය. ආචාර්යතුමනි මට කතා කරන්න ඕනි අද සමාජයේ බොහෝ විට දරුවන් හැදී වැඩෙන්නේ මේ සමාජ මාධ්‍ය වලට විවෘතව. නමුත් බොහෝ දෙනෙක්ගේ මතය වෙන්නේ දරුවන් සමාජ මාධ්‍යයට විවෘත නොවිය යුතුයි කියන දේ. මේ පිළිබඳව ආධ්‍යාත්මික ගුරුවරයෙක් විදිහට ඔබතුමාගේ මතය මොකක්ද? ඔව්. මේක පොඩ්ඩක් විවේචනාත්මක මාතෘකාවක්. මේක විවිධාකාරයෙන් අපිට කියන්නේ විවිධ දෘෂ්ටි කෝණ වලින් මේ සම්බන්ධව අවධානය යොමු කරන්න පුළුවන්. දැන් සාමාන්‍ය මතවාදය අනුව තියෙන්නේ මේක අයහපත් දෙයක්. නමුත් ඒ අයහපත් දෙයක් කියන එකට පදනම් කරගන්න මාතෘකාව තියෙන්නේ හරි ප්‍රාථමික මාතෘකාව. එකක් තමයි සමහරලාට මේ ඩිවයිසස් එක ළමයි ඉන්නකොට ළමයිගේ ඇස් සවුත්තු වෙනවා. ඊළඟට අවධානය නැති වෙනවා. ඊළඟට ළමයි විවිධාකාර විසමාචාර ක්‍රියාවලට යොමු වෙනවා. ඔය වගේ අර සරල කියන්නේ දේවල් එක්කනේ මේක මේ අධ්‍යයනයේ භාජනය වෙන්නේ කතිකාවට භාජනය. හැබැයි විහාර ඔක ඊට වඩා වෙනස් ආකාරයෙන් තමයි මම දකින්නේ. මම දකින විදිහට දැන් ඒ කියන්නේ ආධ්‍යාත්මික දෘෂ්ටි කෝණයෙන් ওই සම්බන්ධව බලනකොට දැන් මිනිස්සෙගේ ආධ්‍යාත්මය කියලා කියන්නේ මිනිස්සෙක් කොතෙක් දුරට තමන්ගේ සාරයට ළඟා වුණාද කියන දේ. කියන්නේ අපි ආධ්‍යාත්මික ගවේෂණය කියලා කියන්නේ මිනිස්සු තමන්ගේ අභ්‍යන්තරය තමන්ගේ තුල තමන්ව කොතෙක් දුරට ගවේෂණය කරනවාද කියන එක තමයි ආධ්‍යාත්මිකත්වය කියන එකෙන් අර්ථ ගන්නේ. ඉතින් අපි තමන්ව ගවේෂණය කරනකොට තමන් කියලා කියන්නේ ඇත්තටම කියන්නේ තමන්ව තමන්ට මතු කරලා දෙන්නේ බාහිර සමාජය, බාහිර ලෝකය. දැන් ඒතකොට තමන් ඇත්තටම ආධ්‍යාත්මික ගවේෂණයක් යෙදෙනවා කියලා කියන්නේ ආධ්‍යාත්මික ගවේෂණයේදී තමන්ව ඇත්තටම ගවේෂණය වෙන්නේ තමන් බාහිර ලෝකයේත් එක්ක කරන ඩීල් එකත් එක්ක. දැන් අපි ගමුකෝ දැන් වර්තමානයේදී පුංචි දරුවෝ මේ ඩිවයිසස් එක්ක මේ සෝෂල් මීඩියාත් එක්ක සම්පූර්ණ තමන්ගේ කාලය යොමු කරනවා. එතන මේ ළමයි අර සමාජයේ නිරාවරණය වීම හරි අල්පයිනේ. දැන් මීට අවුරුදු 10ක් 15ක් ඉස්සර මම ගමුකෝ දැන් මම කුඩා කාලේ මම මගේ මේ යාළුවොත් එක්ක සෙල්ලම් කරනවා, ඇවිදින්න යනවා. සමාජ වැඩවල වැඩ කරනවා. එතකොට අපිට තිබ්බ සමාජ ආශ්‍රය. අපිට අර අනිකා කියන කෙනාව හොඳට තේරෙන්න ගත්තා. දැන් වෙද්දී මේ සමාජ මාධ්‍ය නිසා දැන් අනිකා කියන කෙනා දැන් ඉන්නේ තමන්ගේ මේ අර ෆෝන් එකේ හරි ලැප්ටොප් එකේ ඇතුලේ ඉන්නේ දැන්. දැන් අපිට ඉස්සර එළිය හිටියා යාළුවා. දැන් යාළුවා ඉන්නේ FB එකේ. දැන් යාළුවගේ බර්ත්ඩේ එකට අපි විශ් කරන්නේ FB එකේ ඉන්නේ දැන්. ඒකෝට දැන් අර එළියේ තිබ්බ බාහිර අනිකා දැන් අපේ අභ්‍යන්තරයට ගෙනලා තියෙනවා. ඒකෝට අපි කිසිසේත්ම දැන් අර බාහිර සමාජය ආශ්‍රය කිරීමකට යන්නේ නැහැ. යොමු වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසාම මම දකින්නේ මිනිස්සු අර ආධ්‍යාත්මිකව මෝරන්නේ නැහැ. මිනිස්සු එක තැනක හිර වෙනවා. මේක ඇතුලේ. ආධ්‍යාත්මිකව මෝරන්න නම් මිනිස්සු අර එළියත් එක්ක තියෙන ආශ්‍රය සිද්ධ කරන්න ඕනේ. එළිය ආශ්‍රය කරනකොට තමයි තමන්ව අහු වෙන්නේ. ඉතින් මම මේක නරකයි කියන්නේ ළමයින්ට මේක සුදුසු නෑ කියලා මම ගන්න ප්‍රධාන තර්කය ඔන්න ඔතනයි. සහ තව ඉස්සරහට තියෙන තර්ක. ඉතින් මං හිතන්නේ මේක කියන්නේ
යම් තාත්දුරට උචිත නැහැ කියලා මට හැඟෙන්නේ ආධ්‍යාත්මික අර්ථයෙන් ආධ්‍යාත්මික දෘෂ්ටිකෝණයෙන් මේ සම්බන්ධව අවධානය යොමු කරද්දී මම හිතන්නේ ඒ තුලින් වෙන්නේ මිනිසයා නාස්ති වීමක්. ආචාර්යතුමා මේ දරුවන් සමාජයට විවෘත වෙනවා. එහෙම නැත්නම් මේ ඩිවයිස් එක ඇතුලෙන් සමාජයේ දැකලා ඒ සමාජය තුලින් තමන් කියන කෙනාව හදා ගන්නවා කියලා අදහසක් ප්‍රකාශ කරා. මට තියෙන ගැටලුව තමයි දරුවන් සමාජයට විවෘත වෙනකොට ඒ ඩිවයිස් එක ඇතුළේ එයාට හැදෙන්නේ තව සමාජයක්, තව මිනිසුන් සහ ලොකු දැනුමක් ඒගොල්ලන්ට ලැබෙනවා. සමහර විට අපි පොඩි කාලේ තිබුණාට වඩා ඒගොල්ලන්ට බොහෝ මිනිසුන්ගේ අත්දැකීම් දැනුම මේ දේවල් වලටත් විවෘත වීම අපිට දකින්න ලැබෙනවා. ඉතින් මේකෙන් මේ දරුවන්ට යම් කිසි මට්ටමින් හොඳක් සිදු වෙන්නේ නැද්ද? හරි. විහාරම මෙහෙම ප්‍රශ්නයක් අහන්නම්කෝ දැන්. දැන් ඔන්න අපි ඩිවයිස් එකක ඉන්නවා. ඩිවයිස් එකක ගේම් එකක් තියෙනවා. පාර පයින්න ගේම් එකක්. හරි. දැන් එතන අපි ඩිවයිස් එකෙන් පාර පයින්නවා. පාර පයින්නලා ඩිවයිස් එකකින් පාර පයින්නකොට අපිට ඩිවයිස් එක ඇතුලෙන් දෙනවනේ ඔප්ෂන් වාහන නවත්තන්න, පාර පයින් තැන වෙනස් කරන්න. එතකොට අපි ඩිවයිස් එක ඇතුලේ සුපිරි වීරයෙක් වෙනවනේ. හරිද? ඒ ඩිවයිස් එක ඇතුලේ අපි මේ සුපිරි වීරයෙක් වෙනවා. දැන් එතකොට දැන් ඩිවයිස් එකත් එක්ක මේ ගනුදෙනු කරන ළමයා දැන් ඇඩ්වාන්ස්, සෑහෙන ඇඩ්වාන්ස්. හරි. දැන් ඔය ළමයාව දානවා අපි රියැලිටි එකට. ඇත්ත ලෝකෙට දානවා. ඇත්ත ලෝකෙදි මොකද වෙන්නේ ළමයාට දැන්? පාර වහින්න ගියාම. එයා පාර වහිනකොට වාහන නවත්තනවද? නෑ. එයා පාර වහින්න තැන වෙනස් වෙනවද? නෑ. හරිද? අන්න ඔතනයි ගැටලුව තියෙන්නේ. දැන් අපි හිතනවා අපි දැන් හිතමු දැන් ගොඩක් වෙලාවට මන් දකින්නේ පුංචි දරුවෝ දැන් ඔය අවුරුදු දැන් මට හම්බෙලා තියෙනවා ගොඩක් වෙලාවට මනෝපදේශකවරයෙක් විදිහට අවුරුදු 20 25 ළමයි. ඒ ළමයි ෆැන්ටසි හීරෝස්. කියන්නේ එයාගේ ෆැන්ටසි ඇතුළේ එයා ලොකු වීරයෙක්. හරිද? ගේම් වල ගේම් ගහලා එක ගේම් ගහලා අර සෝෂල් මීඩියා වල ඉඳලා ඩිවයිස් වල ඉඳලා ලොකු වීරයෝ. හැබැයි රියැලිටි එකට ගියාට පස්සේ කිසි දෙයක් කරගන්න බෑ. ඔන්න ඔතනයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. දැන් රියැලිටි එකේ ෆැන්ටසි එකෙන් ප්‍රශ්නේ තියෙන්නේ. දැන් ඔයා කියන දේ මම පිළිගන්නවා. දැනුම ඇතිලා තියෙන හැමදේම තියෙනවා. හැබැයි දැනුම ඇති කරගන්නවා කියන එක අපි කුමන ආකාරයේ දැනුමක් ලබා ගත්තත් මේ දැනුම අපිට ඉවහල් වෙන්නේ අපේ ජීවිතයට ආදේශ වෙනකොටනේ. අපි ගත්ත දැනුම අපේ ජීවිතයට ආදේශ වෙන්නේ නැත්නම් අපි ගත්ත දැනුම තේරුමක් නැහැ. දැන් ගොඩක් වෙලාවට අපි ඉස්සරහට වඩා දැන් ළමයි ගොඩාක් දැනුම අවශෝෂණය කරගෙන තියෙන්නේ. හැබැයි මන් දකින්නේ නැහැ ජීවිතේට මේ දැනුම ආදේශ වෙනවා කියන දේ නම් මන් දකින්නේ නැහැ. අන්න එතනයි මං කියන තර්කය තියෙන්නේ. ආචාර්යතුමනි මගේ ඊළඟ ගැටලුව තමයි ඇත්තටම මොකක්ද මේ දරුවන් මේ තරම් සමාජ මාධ්‍යයට ඇබ්බැහි වීමට හේතුව වෙන්නේ? ඔව් විහාර මෙහෙමයි දරුවෝ විතරක් නෙමෙයි වැඩිහිටියොත් එහෙමයි. ඒ වැඩිහිටියෝ ගත්තාම දැන් ඇත්තටම මේ දරුවන්ටත් වඩා මේක වැඩිහිටියෝ මේ සමාජ මාධ්‍ය වලට ඇබ්බැහි වෙලා තියෙනවා. දැන් ඇත්තටම සමාජ මාධ්‍යයට ඇබ්බැහි වෙන්න ප්‍රධාන හේතුව තියෙන්නේ අපි හිතන හේතුවට වඩා ඔබෙන් තියෙන හේතුවක් තියෙනවා. දැන් මම විහාරයෙන් ඇහුවොත් එහෙම මොකද්ද ඔයා හිතන විදිහට හේතුව කියලා ඔයා හිතන්නේ මොකද්ද? සමාජ මාධ්‍යයෙන් අපිට ඇත්ත ලෝකයෙන් නොලැබෙන සැටිස්ෆැක්ෂන් එකක් ලැබෙනවා කියලා මට හිතෙනවා. සැටිස්ෆැක්ෂන් එක. තෘප්තිය. ඔව්. තව ටිකක් පැහැදිලි කරොත් එහෙම. මොන වගේ තෘප්තියක්ද? සමහර තැන්වලදී අපිට සැබෑ ජීවිතේදී සාර්ථක වෙන්න අමාරුයි. හැබැයි ගුරු කිව්වා වගේ ගේම් එකක් ප්ලේ කරොත් අපිට ඊට වඩා ලේසියෙන් සාර්ථක වෙන්න පුළුවන්. ඒ වගේ අවස්ථා තියෙනවා. සහ විනෝද වෙන්න ගොඩාක් අවස්ථා තියෙනවා. සමාජ මාධ්‍යවල මම හිතනවා ඒක තව දෙයක් කියලා. ඒ වගේම අපිට සැබෑ සමාජයෙන් හොයාගන්න බැරි පුද්ගල සම්බන්ධතා අපිට පහසුවෙන් ඊට වඩා පහසුවෙන් සමාජ මාධ්‍යවල හොයාගන්න පුළුවන්. මම හිතනවා ඒක තමයි. ඔව් ඔය විහාර කියපු සම්පූර්ණ ස්ටේට්මන්ට් එක අපි එක දෙයකට ගත්තොත් එක තියෙන්නේ නිදහස කියන දේ. නිදහස් වීම කියන දේ තියෙනවා. ඒතර අපි මේ සමාජ මාධ්‍යයට ඇබ්බැහි වෙන්නේ නිදහස කියන දේ මත. මොකද අපි හැමතිස්සෙම හිතනවා මේ බාහිර සමාජයේ අපිට දැඩි කප්පාදුවකට අපිව පත් කරනවා කියලා. අපි හිතනවා. ඒතර ඒ කප්පාදුවෙන් බේරෙන්න තියෙන බේරෙන්න අපිව බේර ගන්නාපු දේවදූතයා විදිහට අපිට දැනෙනවා මේ සමාජ මාධ්‍යය. ඉතින් දැන් ගොඩක්ම මේ සමාජ මාධ්‍යයට ඇබ්බැහි වෙන්නේ අපි මිනිස්සු විදිහට අපි තුල තියෙනවා. ඒ කියන්නේ අපි හැමෝගෙම තියෙනනේ ඩිසයර් එක. ආශාව කියන දේ.
ඒ ආශාව ඇතුලේ අපේ ආශාව ඇත්තටම කියන්නේ අශීල ආශාවක් තමයි අපිට තියෙන්නේ. දැන් අශීල ආශාව කියලා මම කියන්නේ දැන් අපි දැන් කැලේ හිටපු ජීවීන්. අපි කැලේ හිටපු සත්තු. අපිව ශිෂ්ටාචාරයට ඇතුල් වෙනානේ. ශිෂ්ටාචාරයට ඇතුල් වීම කියලා කියන්නේම අපිව සීලාචාර කිරීමනේ. යම් කිසි රටාවක් අනුව යම් කිසි නීති පද්ධතියක් අනුව අපිව සීලාචාර කරනවා. ඔය සීලාචාර කිරීම තුලම අපිට එනවා නේද ලොකු අසහනයක්. ඒ අසහනනේ අපේ ආශාව වෙන්නේ. ඒ කියන්නේ අපිට අසහනයක් එනවා අපි මේ අසහනය සුවපත් කරගන්න උත්සාහයක් ගන්නවනේ අවතිස්සෙන්. එතන මේ අසහනය තුල තියෙන්නේ දැන් අපි කියන්නේ ශිෂ්ටාචාරය තුල අපි ශිෂ්ට වුණා. ඒතර අපි හැමෝම ශිෂ්ටාචාරය තුල අසහනයක් මුක්ති විඳිනවා. පීඩනයක් මුක්ති විඳිනවා. ඒතර ඒ පීඩනය කියලා කියන්නේ අපි තුල තියෙන අශීලත්වයනේ. ඒතර අපි දන්නේම නැතුව අපේ අවිඥානයේ හරිම ආසයි අශීලත්වයට. ඒ කියන්නේ අර ශිෂ්ටත්වයට විරුද්ධ දෙයට. නැත්නම් මේ බලන අය අශිෂ්ටත්වය කිව්වම වෙන වෙන විදිහට ඒක අර්ථකථනය කරන්න පුළුවන්. මම කියන්නේ ශිෂ්ටත්වයට විරුද්ධ දේවල්. ඒක තමයි අශීලත්වය කියන්නේ. ඒතර අපි කාටවත් දැන් අර ශිෂ්ටාචාරයේ ඇතුලේ මේ අර අපේ අශීල ආශාව මේ පෙන්වන්න බෑ. රඟ දක්වන්න බෑ. ඒක රඟ දක්වනකොට අපි බයයි තාම. ඒතකොට අපිට හොඳ ප්ලැට්ෆෝම් එකක් තියෙනවා සෝෂල් මීඩියා ඇතුලේ ඒක පෙන්වන්න. දැන් අපි වෙනුවෙන් දැන් හිතන්න එකක් තමයි දැන් අපි ගමුකෝ TikTok වගේ දෙයක්. TikTok වගේ දෙයක් ගත්තාම එකක් තමයි දැන් අපි වෙනුවෙන් කවුරු හරි විපරීත කෙනෙක් අශීල දෙයක් කරනවා. කියන්නේ අපිට පේන්න. ඉතින් අපි ඒකට ගොඩක් ලයික් දෙනවානේ. අපි ඒකට කැමතිනේ. ඉතින් අපිට හිතනවා දැන් අපිට කරන්න බැරි මේ අශීල දේ මෙයා කරනවා අපි වෙනුවෙන්. හරි. දැන් මම දැක්කා මේ මාස 6කට වගේ මම දැක්කා එක ගෑනු ළමයා අවුරුද්දක් විතර ගෑනු ළමයි. ඒ ළමයා කරන්නේ මෙච්චරයි. කොට ගවුමක් ඇඳලා තමන්ගේ අන්ඩර්වෙයර් එක පෙන්න ඩාන්ස් කරනවා. හරිද? බලන් ඉන්න ඔඩියන්ස් එක ලයික් 100 ගණන් 10 ගණන් දාන්නේ. හරිද? දැන් එතකොට දැන් මිනිස්සු මං කියව එකනේ ශිෂ්ට සමාජය ඇතුලේ තමන්ගේ යට ඇඳුම පේන්න තමන් අඳින්නේ නැහනේ. හරිද? එතකොට අපි ශිෂ්ට සමාජය තුල අපි කරන්නේ අපේ ශරීරය විලිවහ ගන්න එකනේ. එතකොට ශිෂ්ට සමාජයේ ඒ විලිවහ ගැනීම තුලම අපිට එන ආශාවක් අපේ ශරීරය පෙන්වන්න. අපේ නිව් බොඩි එක පෙන්වන්න අපිට ආශාවක් එනවා. එතකොට අපි වෙනුවෙන් වෙන කෙනෙක් එක පෙන්වනවා දැන්. දැන් එතකොට අපිට හරිය නිදහසක් තියෙනවා නේද? හරි. එතකොට ඔන්න ඔය අශීල ආශාව අපි හැමෝම අපේ ජීවිතවල රඟ දක්වන්න ආසයි. ඒක කියන්නේ දැන් සමහර වෙලාවට මේකට විරුද්ධ වෙන්න පුළුවන් මේ මොකද්ද මේ කියන්නේ කියලා. මේක තියෙන්නේ මං කියන්නේ මේක තියෙන්නේ අපේ අවිඥානේ. මේ අවිඥානික ආශාවක්. ඉතින් අපි හරි ආසයි අශීලත්වයේ අපි වෙනුවෙන් කවුරු හරි කෙනෙක් ඇඩ් කරලා පෙන්නනවා නම්. ඉතින් ඔන්න ඔය ඒ අශීලත්වයේ ආශාව නිරූපණය කිරීම සහ වින්දනය කිරීමේ නිදහස සීමා මායිම් නැතිව අපිට හම්බ වෙනවා සෝෂල් මීඩියා ඇතුලේ. දැන් සරල උදාහරණයක් තව ගමුකෝ අපි. දැන් අපි අකමැති කෙනෙක් කවුරු හරි ඉන්නවා. හරිද? අපි අකමැති කෙනෙක් ඉන්නවා. අපි කියමුකෝ මේ දේශපාලඥයෙක් කියලා ඉන්නවා. දැන් මට ගිහිල්ලා ওই දේශපාලඥයට කුණුහරුපෙන් බයින්න බෑනේ මුණට. අපිට එච්චර හයියක් නැහැනේ. අපි Facebook එකේ බයිනවා. කමෙන්ට්ස් වලින් බයිනවා. හරි නිදහසක් නේ ජීවිතේට. නේ අපිට සැබෑ ලෝකේ කරන්න බැරි ගොඩක් අශීල වැඩ අපිට අර වගේ ප්ලැට්ෆෝම් වල කරන්න පුළුවන් ගිහිල්ලා. ඒතර අපි අර ශිෂ්ට වීම නිසා හදාගත්ත ලොකු ආතතියක් තියෙනවා. ඒ ශිෂ්ට වීම නිසා හදාගත්ත අර ආතතියෙන් ගැලවෙන්න අපිට හම්බෙච්ච මං දේව දූතයෙක් තමයි මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම්. ඒ නිසා ලොකු පොඩි ભેදයක් නැතුව අපි හැමෝම මේකට ඇබ්බැහි වෙනවා. ඕක තමයි අපේ සෝෂල් මීඩියා වලට ඇබ්බැහි වීමේ ඇත්ත తත්ත්වය. ආචාර්යතුමනි මට ඊළඟට ඇතිවෙන ගැටලුව තමයි මේ සමාජ මාධ්‍ය වලට ඇබ්බැහි වෙන දරුවන් සහ වැඩිහිටියන්. ඒ වගේ මේ දරුවන් ටික ටික වැඩිහිටියන් බවට පත් වෙද්දී ඇති වෙන මානසික ආබාධ වලට මේ සමාජ මාධ්‍ය වල බලපෑම කොහොමද සිද්ධ වෙන්නේ? ඔව් ඒක දැන් ඇත්තටම උතර තමයි අපිට තියෙන ප්‍රශ්නේ. දැන් අපේ සමාජයේ මේ වෙද්දි ඊටාම දැඩි විදිහට මානසික රෝග වලට පත් වෙලා තියෙනවා මේ සෝෂල් මීඩියා නිසා. ඒක ප්‍රධාන විදිහට එන්නේ අපේ ජීවිතවලට යම් හෝ අර්ථයක් අරන් එන්නේ. කියන්නේ අපේ ජීවිතවලට මම කියන්නේ ආධ්‍යාත්මික අර්ථය. ආධ්‍යාත්මික අර්ථයෙන් යම් හෝ
කුඩා හෝ අර්ථයක් කරන් වෙන්නේ අපේ ආශාව. කියන්නේ අපි හැමෝටම තියෙනවානේ ආශාව කියන දේ. අපි කියන්නේ දිසා එකක් අපිට තියෙනවා. ඔය ආශාව තමයි අපිට අර්ථයක් කරන් එන්නේ. එතන මේ ආශාවේ අපිට අර්ථය එන්නේ විහාරා මේ ආශාව මර්ධනය වීම නිසා. හරි. දැන් අපි කුඩා කාලේ අපි ආශා ගුලියා. අපි කියනවා අපි ඉත් ගුලියක් කියලා කුඩා කාලේ. ආශා ගුලියා. මේ ආශා ගුලිය අම්මගේ ආදරයට තුරුල් වෙලා ඉන්නේ. අම්මගේ ආදරය ඇතුලේ මේ ආශා ගුලිය තියෙනවා. ඒතර මේ ආශා ගුලිය අර බාහිර තියෙන අපි කියන සංකේතී භාෂාව. ඒ කියන්නේ භාෂාව විසින් අවිල්ල අපිට සිරිත් වටිනාකම් පද්ධතියකට අපිව වට කරලා අපිව කප්පාදු කරනවා ඒ ආශාව. ඔන්න එතකොට තමයි මගේ ආත්මීයත්වය කියන්නේ උපදින්නේ. දැන් අපි එක උදාහරණයක් ගත්තොත් එහෙම දැන් ගෙදර අම්මා තුරුලේ ඉන්න දරුවව පියා විසින්නේ සමාජයට අනුගත කරන්නේ. දැන් අපි ගමුක අතීතේ දැන් අම්මා තුරුලේ ඉන්න පොඩි දරුවව පියා තමයි එකන් යන්නේ කුඹුරට. ගොවිතැන් කරන්නේ මෙහෙමයි. හේනේ වගා කරන්නේ මෙහෙමයි නේ. කැලේ යන්නේ මෙහෙමයි. ඒ ඔක්කොම උගන්වනවානේ. එතකොට එයා සමාජයට නිරාවරණය වෙනවා. කියන්නේ යථාර්ථයට නිරාවරණය වෙනවා. එතනින් පස්සේනේ එයා කියන්නේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න පුළුවන් මිනිහෙක් වෙන්නේ. හරි. එයා ඒ ප්‍රශ්න වලට මුහුණ දෙන්න මිනිහෙක් වෙනවාසේම එයා ජීවිතයේ ප්‍රශ්න එනකොට ඒ ප්‍රශ්න විසඳලාගෙන ඉස්සරහට යන්නේ යාට යම්කිසි අඩුවක් තියෙනවා. ඒ අඩුව තියෙන අර ආශාව මර්ධනය වුණානේ අම්මගේ ආශාව. ඒතකොට ආශාව මර්ධනය වුණ අඩුව නිසා එයා මොන ප්‍රශ්න ආවත් ඒ ප්‍රශ්න පහු කරගෙන ක්‍රොස් කරගෙන ට්‍රැවල් කරගෙන ඉස්සරහට යනවා. ඒ ඉස්සරහට යන්න උදව් වෙන්නේ තාත්තයි කප්පාදු. තාත්තා තමයි උදේ ඇඳෙන් බස්සලා එක්කගෙන ඉන්නේ වැඩේට. හරි. දැන් ඕක තමයි අපේ ජීවිතවල තියෙන මෙකනිසම් එක. අපි හැමගම ජීවිතවල. ඒකෝ දැන් හිතන්නකෝ දැන් අපිට යම් කිසි දෙයක් අපේ ජීවිතවල අසීමිතව තිබ්බනම්. හරිද? දැන් ඔයාගේ මගේ ජීවිත ගන්නකෝ. අපේ ජීවිතවල සතුට කියන දේ කියන්නේ අපිට ජීවිතවල පොඩිම දුකක්වත් නැතුව අපේ මුළු ජීවිතේම සතුට කියන දෙයක් තිබ්බනම් ඔයා හිතනවාද අපි විනාඩියක් හරි ජීවත් වෙයි කියලා තින් පස්සේ? අපි ජීවත් වෙන්නේ මොකක් හොයන්නද? අපි දෙන්නම ජීවත් වෙන්නේ මොකක් හොයන්නද? සතුට හොයන්නනේ. ඉතින් අපේ ජීවිතවල සතුටෙන් ඉතිරි පිරී තිබ්බනම් සතුට විතරම නන්න තිබ්බේ. අපිට පිස්සු වැදෙනවනේ මොනා කරන්නද අපිනේ? ඉතින් මේ ජීවිතේ අපි හැමෝමම ඉස්සරහට අරන් යන්නේ මෙන්න මේ තියෙන කප්පාදුව විසින්. ඒ කප්පාදුව තමයි අපිව මේකට ඉස්සරහට අරන් යන්නේ. හරි. දැන් අපි යමුකෝ අපේ ප්‍රස්තුතයට මාතෘකාවට එන්නකොද සෝෂල් මීඩියා ගන්නකොද දැන් සෝෂල් මීඩියා වලට කුඩා කාලේම නිරාවරණය වෙන දරුවා සෝෂල් මීඩියා එක ඇතුලේ අපි උදාහරණයක් ගමුකෝ YouTube කියන එක YouTube platform එක YouTube platform එකේ මේ බලන දේ එයාට තියෙන සීමාව මොකක්ද? data සීමාවකුයි power සීමාවකුයි අරුණාම පෙන්වන එක කිසිම සීමාවක් නැහැ. නේ? ළමයට දැන් ටිකක් බලනවා මේක ටිකක් පානකොට ඊළඟ බලනවා. ඒකට පානකොට ඊළඟ බලනවා. දැන් ඔය ගොඩක් වෙලාවට මොකද බලන්නකෝ ඔය YouTube එක ඇනලයිස් කරලා බලන්න කවුරුවක්වත් ඔය ප්‍රෝග්‍රෑම් එක කිව්වනකම් බලන්නේ නැහැ. භාගයයි බලන්නේ. දැන් අපිට ඇටෙන්ෂන් එක දැන් අපි ඇටෙන්ෂන් එක තියෙන තර විනාඩියයි දෙකයි. එමෙ යනවා. දැන් මෙහෙම යද්දි දැන් එයාට සෝසස් අසීමිතයි. දැන් එතකොට අපි කොයි හරි වෙලාවක අපි හරි ළමයෙක් හරි ගොඩක් වෙලාවට සෝෂල් මීඩියා දැන් YouTube එක බලන එක නවත්තන්නේ ඇස් රිදෙනවා නම්. නේ අර ඔක්කාරේ වගේ එනවා නම් බලලා අර ලයිට් එකට. හරිද? දැන් ඔහොම යද්දි මෙයාගේ ජීවිතේ මොකද වෙන්නේ මේ? ජීවිතයේ අසීමිතත්වය තමයි මෙයා පුරුදු කරන්නේ. එතකොට මෙයාට අර අපි හැමෝටම අපි අතීතයේ ඉඳලා අපිට ජීවනාශය අරන් ආවේ මොකද්ද? කප්පාදුව කියන්නේ. ඒක මෙතන නෑ යාට. ඒකේ වෙන භයානකම ප්‍රතිඵලය තමයි එයාගේ ආශාව මිය යනවා. ආශාව හැමදේම අසීමිතයි නේද? ආශාව මිය ගිහිල්ලා. ආශාව මිය ගියාට පස්සේ එයා ජීවත් වෙන්නේ මොකටද? එයා දන්නේ නැහැ. දැන් අපිට ආශාව කියන්නේ හැමතිස්සෙම අපේ ජීවිතෙන් ඔබෙන් හදන අර්ථනේ. හරි. දැන් අපි හිතමුකෝ දැන් කාට හරි කෙනෙක්ට දැන් අපි තරුණ කාලේ අපි ස්ත්‍රී ශරීරය කියන එක ගත්තේ අපේ කියන්නේ ආශාවේ ඔබ්ජෙක්ට් එකක් විදියට. ඒ නිසානේ අපි විවාහ වුණේ, සෙක්ස් කරේ, ඒ දේවල් කරේ ස්ත්‍රී ශරීරයටනේ. දැන් පොඩි කාලෙම අපිට ස්ත්‍රී ශරීරයේ තියෙන හැමදේම ඩිවයිස් එකකින් පෙන්වලා ගත්තාට පස්සේ
අපිට ස්ත්‍රී ශරීරය අසීමිතව හම්බුනට පස්සේ අපිට එතින් පස්සේ ස්ත්‍රී ශරීරය ගැන තියෙන ආශාව මිය යනවා. දැන් මට හම්බ වෙනවා සමහර දරුවෝ ඔය ජාත්‍යන්තර පාසල් වලට ගිය දරුවෝ. දැන් ඒගොල්ලන්ගේ අර ස්ත්‍රී පුරුෂත්වය ඇතුලේ කියන්නේ කප්පාදුවක් නැහැනේ. හරි. එතකොට අවුරුදු 25 දී දැන් අම්මලා එක්කන් එනවා මෙයා කසාද බඳින්න කැමති නැහැ කියලා. ඉතින් ඒ ළමයන් හැවුවම ඇයි ඔයා විවාහ වෙන්න අකමැති කියලා එයා කියන්නේ මම මොකටද විවාහ වෙන්නේ? මම විවාහ වෙලා මොකක් ගන්නද? ඇයි මගේ ටයිම් එකයි මගේ සල්ලි මම වෙන කෙනෙක්ට බෙදාගන්නේ? මොකටද මම බෙදාගන්නේ? මොකද්ද හම්බ වෙන්නේ මට? දැන් ඕක ඔය ප්‍රශ්නේ අපි පොඩි කාලේ ඇහුවේ නෑ. අපි බලහත්කාරයෙන් විවාහ වුණා කියලා. ඇයි අපිට අර ආශාව තිබ්බා. අර ස්ත්‍රී ශරීරයට ආශාවක් තිබ්බා අපි. ඒ ආශාව සමනය කරගන්න අපි මේ ඔක නැත්ත. අපි ගිහිල්ලා අපි කැමැත්තෙන් විවාහ වුණා. අපි ලෝන් අරගෙන හෝල් බුක් කරලා අපි තමයි විවාහ වුණේ. දෙමාපියෝ අපිව මේ විවාහ කරේ නැහැ. හරිද? දැන් ඔතනයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මිනිස්සුන්ගේ ආශාව ඉවර වෙනවා කැතුලේ. දැන් ඔය අපිට දැන් ඔය ප්‍රශ්න ටික එළියට එන්නේ අවුරුදු 25 20ගේ ප්‍රශ්න ටික. දැන් මේ වෙද්දී අවුරුදු 10 8 පොඩි අයෝ අතේ සම්පූර්ණම අත්හැවිලා තියෙන ඔය ළමයිගේ ප්‍රශ්න එළියට එන්නේ තව අවුරුදු 10ක් විතර ගියාට පස්සේ. ඊළඟට දැන් එළියේ තියෙන ආශාව මිය ගියාම පුද්ගලයාට ජීවත් වෙන්න බෑ මොන හරි කරලා අපි ඇතුලේ හදාගන්න ආශාව. ඇතුලේ හදාගන්න ආශාව අපිට කියව ගන්න බෑ. අපිට එළිය හදන ආශාව කියවන්නේ ලැන්ග්වේජ් තියෙන්නේ. ඇතුලේ හදන ආශාව කියන්නේ ලැන්ග්වේජ් එකක් නෑ අපිට. ඒතර අපි දන්නේ නෑ අපි මොකද්ද වෙලා අපිට මොකද්ද වෙලා. ඔන්න අපි එකට කියන ඇන්සයිටි කියලා. කාංසාත්මක රෝග ලක්ෂණ. ඊට පස්සේ මොකක් හරි ආපු ගමන් හයියෙන් හුස්ම ගන්නවා, අතපය ගැහෙනවා, ඊළඟට ඔය කාංසාත්මක රෝග ලක්ෂණ ටික කාලයක් ගියාම අපි කියනවා OCD වෙනවා කියලා. ඒ කියන්නේ අර කම්පල්සරි ඩිසෝඩර් එකකට අපි යනවා. ග්‍රස්තිය කියලා කියන්නේ. නිතරම අත හොදන්න ගන්නවා. ඔහොම ගිහිල්ලා අපිට ඊට පස්සේ ඩිලූෂන්ස් ඒ කියන්නේ මායා සහ ග්‍රහන්ති පේන්න ගන්නවා. කියන්නේ අපි එළියේ යථාර්ථයේ නැති ඔබ්ජෙක්ට් අපේ මනස විසින් යථාර්ථය හදන්න ගන්නවා. අපි ඒකට කියන සිසොෆේනියා කියලා. සම්පූර්ණම හැදෙන්නේ කියන්නේ සයිකෝ පැතොලොජිකල් පාත් එකක් තමයි ගොඩනගන්නේ ඊට පස්සේ. ක්ලිනිකල් පාත් එකක්. මේක ඉන්නේ අන්න එතනයි මේකේ තියෙන භයානකම තැන තියෙන්නේ. මේ ගොඩනගන්නේ මානසික රෝගී. එතනින් එහාට. ඒකට උත්තරයක් නැහැ. ඒ ළමයින්ට මේ ලෝකේ අවසානයේ දිව්වේ කසාද බඳලා දරුවෝ හදලා ඒ දරුවන්ට උගන්වලා සහ ඒ ළමයි කියන්නේ රසාවල් කරලා එහෙමනේ. දැන් බලන්නකෝ දැන් හැදෙන පොඩි එවුන් ඒ අවුරුදු 20 22 23 අය රැකියාව කරන්න ආස නැහැ. කැපලා රැකියාවල් කරන්න ආස නැහැ. පැයටක් වැඩ කරන්න ආස නැහැ. එහෙම ආශාවනේ මොකටද කරන්න කියලා අහනවා. ඉතින් කොහොමද සමාජයක් පවතින්නේ ඉස්සරහට? මුළු සමාජෙම කුඩු වෙනවා. ඊට පස්සේ ගිහිල්ලා වැටෙන්නේ ඕක රෝගයකට. රෝගී තත්ත්වයකට තමයි වැටෙන්නේ. ඉතින් ඊළඟට ඊට පස්සේ අපි හැමෝම අපි දකීවි හැම කෙනාම ડિප්‍රෙෂන් වලට බෙහෙත් බොනවා දකීවි. ඇන්සයිටි වලට බෙහෙත් බොනවා දකීවි. සීසොෆේනියා දකීවි. ඉතින් අන්න ඒ වගේ ඉතාම බැරෑරුම් ගැටලුවකට අපේ සමාජයේ ඉදිරියට යෑමට නියමිතයි. සෝෂල් මීඩියා ඔස්සේ. ආචාර්යතුමනි එතකොට මේ විදිහට සමාජ මාධ්‍යයට ඇබ්බැහි වුණු හොයි සමාජ මාධ්‍ය නිසා යම්කිසි මානසික අබාධයට ලක් වුණු දරුවෙකුට අපිට වැඩිහිටියෝ වශයෙන් දෙමව්පිය වශයෙන් ගුරුවරුන් වශයෙන් කරන්න පුළුවන් මොකද්ද? ඔව් මෙහෙමයි. ඔතන තියෙනවා කියන්නේ අර corrective action සහ preventive action කියලා දෙකක්. දැන් මානසික ගැටලුවකට ලක් වුණාට පස්සේ අපිට යන්නේ corrective action එකට. එතකොට අනිවාර්යයෙන්ම අපිට එතකොට ඊට පස්සේ ආව කියන්නේ ක්ලිනිකල් පාත් එකකට දාන්න වෙනවා. ඒ කියන්නේ මේ බෙහෙත් ගන්න හරි නැත්නම් මනෝපොසිෂන් හරි දාන්න වෙනවා. ඒකෙන් අයින් කරගන්න. හැබැයි මේ දැන් ඔය corrective action එකට වඩා වැදගත් වෙනවා preventive action එක. ඒ කියන්නේ වරද වෙන්නේ ඉස්සෙල්ලා නිවැරදි කරගන්න එක. මම නම් හිතන්නේ දරුවෝ ගොඩක් වෙලාවට ඔකට යොමු වෙන්නේ දරුවන්ට විකල්ප නැති නිසා ජීවිතේ. අපේ ජීවිතවල විකල්ප තිබ්බා අපිට ටයිම් එකත් එක්ක ගත කරන්න විකල්ප තිබ්බා. ඒ විකල්ප හරි ආකර්ෂණීයයි. අපිට ශ්‍රී ලංකාවේ යාළුවෝ හිටියා. ශ්‍රී ලංකාවේ තැන් තිබ්බා.
ඒ වගේ තැන් තිබ්බා. ඉතින් අපි ඕක අපි අර ප්‍රිවෙන්ටිව් ඇක්ෂන් එකට එනවා නම් අපිට කරන්න තියෙන දේ තමයි දරුවන්ට විකල්ප අවස්ථා හදලා දෙන එක. සහ හැබෑ ලෝකයේ අභියෝග වලට නිරාවරණය කරන්න. මිනිස්සු. අපි හැමතිස්සෙම ළමයිව හදන්න ගෙවල් වල හිර කරලා වහගෙන දොරවල් වහගෙන එහෙමනේ හදන්නේ. ඒක හැබෑ ලෝකයක් දකින්නේ යා හැබෑ ලෝකෙ දකින්නේ තිරේ ඔස්සේ. ලෝකෙ දකින්නේ අර ස්ක්‍රීන් එක ඔස්සේ. ඉතින් එයා හිතනවා ඒ දකින්නේ දැන් හිතනවා දැන් ඔයා මම කතා කරනවා. හරිද? දැන් මේක බලන අය දකින්නේ ඔයමයි කතා කරන එක නෙමෙයිනේ. අධ්‍යාත්ම කණ්ඩායම විසින් රූගත කරලා ඊට පස්සේ එඩිට් කරලා පෙනෙන එකෙන් දකින්නේ. ඒතර ඔයයිමයි කතා කරන එක ඇතුලේ වෙච්ච අඩුපාඩු වැරිචෙන් කවුරුත් දකින්නේ නැහැ. හැබැයි ඒගොල්ලෝ හිතන් ඉන්නවා මේ අපි දෙන්න කරපු ඇත්තම සාකච්ඡාව මේක කියලා. හරිද? තිරේ දකින්නේ හැමතිස්සෙම මවපු රූපයක්. තිරේ දකින්නේ වෙනම රියැලිටි ගන්න. ඉතින් ඒ නිසා ළමයින්ට අපි අන්න අර යථාර්ථය කියන එක පුරුදු කරන්න ඕනේ ජීවිතේ. සරල දේවල් තියෙනවා. ළමයි මම කියන්නේ දැන් අපිට අධ්‍යාපනය ඇතුළත පුළුවන් ළමයින්ට ඉවුම් පිහුම් පුරුදු කරන්න. හරිද? පොඩි කාලෙම අපි සම්බෝලයක් හදන්න උගන්වනවා. හොද්දක් හදන්න උගන්වනවා. ඉතින් පොඩි අය ගෙදර ගිහලා උයලා කනවා. ඉතින් අර ඒතර එයාට තියෙන වෙන දේවල් ටිකක් නේ කරන්නේ. සහ අපේ අධ්‍යාපනය වෙනස් වෙන්න ඕනේ. අධ්‍යාපනය ඇතුලේ දෙන්න ඕනේ. කියන්නේ ළමයින්ට දැන් ළමයිව ඩිවයිස් වලින් අයින් කරන්න බෑනේ. ඒතකොට ඒ ඩිවයිස් එක ඇතුලේ ළමයින්ට යන්න පුළුවන්. ඒ කියන්නේ කියන්නේ ප්‍රශස්ත ගමන් මාර්ගයක් හදලා දෙන්න පුළුවන් නේ. දැන් අපේ අධ්‍යාපනය ඇතුලේ අපේ පේපර්ස් වල අහන්නේ මතකේනේ බලන්නේ. ඉගෙන ගත්ත දේ කොච්චර මතකද කියන එක. නමුත් අපි අධ්‍යාපනයේ හැරෙව්වොත් එimhe ඇනලිටිකල් පාත් එකකට විශ්ලේෂණාත්මක දේවල් වලට. ඒතර ඒගොල්ලෝ ඒවට තොරතුරු හොයනවා අර ඩිවයිස් ඇතුලෙන් ගිහිල්ලා. අර ඒ වගේ නිර්මාණශීලී විසඳුම් වලට යන්න පුළුවන්. ඒ කියන්නේ එකක් තමයි ජාතියක් විදිහට යන්න පුළුවන් දේවල් තියෙනවා. ඒවා ඉතින් රාජ්‍ය අනුග්‍රහයෙන් කරන්න ඕන දේවල් තියෙනවා. දැන් ගෙදරදී දෙමාපියන් කරන්න පුළුවන් දේවල් තමයි මම කිව්වා අර වගේ අර සෙල්ලම් කරන් හදලා දෙන එක. හරිද? දැන් අපි කියමුකෝ වෙසක් එකට වෙසක් කූඩු හදනවා. දැන් මම දැකලා තියෙන තරම් හිටන් දැන් තියෙන ස්ක්‍රීන් එකකින් දාන්නේ. එහෙම නෙමෙයි. වෙසක් කූඩුවක් හදන්න උනන්දු කරනවා ළමයාව. ඊළඟට කෑම ටිකක් උයන්න කියලා දෙනවා. හරිද? ඇඳුමක් මහන්න කියලා දෙනවා. ළමයාත් එක්ක ගිහලා පැලයක් අවන්න කියලා දෙනවා. ළමයි අකමැති නෑ ඒවට. අපි ඒව ප්‍රතික්ෂේප කරමු නිසායි ළමයි ඒවෙන් අයින් වෙලා තියෙන්නේ. නැවත අපි ඒ වගේ දේවල් වලට ගියොත් එහෙම ළමයින්ට අර යථාර්ථය තුල වීරය වෙන්න ආසාව ඇති වෙනවා. ඒතකොට ළමයි තේරුම් ගන්නවා අරකෙත් පුළුවන් අරකේ ඉන්න ෆැන්ටසි වීරයෙක් මේකේ ඉන්න යථාර්ථ වීරයෙක්. හැබැයි අපිට ඇත්තටම වටින්නේ යථාර්ථ වීරය කියන එක ළමයි තේරුම් ගන්නවා. අන්න ඒ වගේ වැඩ පිළිවෙලක් තමයි මම නම් මේකට හිතන්නේ කරන්න පුළුවන් කියලා. ඉතින් අද දවසෙත් අපිට බොහොම වටිනා කාරණා ගොඩක් අපි ඔබතුමාගේ දැනුමෙන් ඔබතුමාගේ ආධ්‍යාත්මික දර්ශනයෙන් ඉගෙන ගත්තා. ඉතින් ඒ හැම දැනුකටම ස්තුතිවන්ත වෙමි. මම ඔබතුමාට නැවත දවසක මේ වගේ හමු වෙලා අපිට තවත් මේ වගේ දැනුම ලබා දෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් ආයුබෝවන් කියලා සමුදෙනවා. ඔබ සැමටත් මම හිතනවා මේ මාතෘකාවෙන් බොහොම විශේෂ දැනුමක්, බොහොම කාලීන දැනුමක් සහ ඒ පිළිබඳව ඔබේ ජීවිත විශ්ලේෂණය කරන්න ඉතාම වටිනා සාරයක් ලැබුණා කියලා. ඉතින් නැවත වතාවක් මේ වගේ ඉතාම වටිනා මාතෘකාවක් ගැන කතා කරන්න ගුරු සමග අධ්‍යාත්මය වැඩසටහනේ නැවත හමු වෙන බලාපොරොත්තු වෙන අපි අදට සමුගන්නවා. ආයුබෝවන්. Vishwa Prani Spiritual Healing Global for a modern spiritual state.